Hi, welcome back to my channel. ඔන්න මගෙන් ඩිල්රු කියන නංගි කෙනෙක් ඇහුවා පාට ඇඳුමෙන් මං කලින් අවුරුදු දෙකකට කලින් දාපු වීඩියෝ එකට මං හිතන්නේ ඒ නංගි දැන් තමා දැකලා ඇත්තේ කියලා ඒ වීඩියෝ එක. ඉතින් මේ මගෙන් අහලා තිබ්බා පාට ඇඳුමෙන් කොහොමද මේ සායන් එහෙම වැදුනා නම් ඉවත් කරගන්නේ කියන එක. ඔන්න අද ඒක තමයි මං ඔයාලට කියන්න යන්නේ. ඉතින් පාට ඇඳුමෙන් අපි කොහොමද සායන් ඉවත් කරගන්නේ කියන්නේ හොඳට නටන උණු වතුරකට මම මේ try කරලා බලපු එක මට ගියා. මම ඒක ඔයාත් එක්ක ෂෙයා කරගන්නවා. නටන උණු වතුරකට ඊනෝ පැකට් දෙකකුයි දෙහි මිශ්‍රණයි වොෂින් ලික්විඩ් එක තියෙනවා ලික්විඩ් එක නැත්තම් ඔයාලා දාන වොෂින් පවුඩර් එක චූටක් දාලා ඒක චුට්ටක් පෙඟෙන්න තියන්න. හොඳට ඒ පාට ඇඳුම පෙඟෙන්න තියන්න. පෙඟෙන්න තියලා ඔයාලා හතින්ම ඒක මැද්දනම් සමහර විට යනවා. තදින්ම මැදිලා තිබුණොත් පොඩ්ඩක් බ්‍රෂ් කරන්න. එතකොට යනවා. සාමාන්‍යයෙන් මම කරන්නේ ඒ විදිය. මට ඒක සක්සස් වුණා. ඉතින් මං ඒ දේම ඔයාත් එක්ක ෂෙයා කරගන්නවා. කැමති විදියක් බලලා කරන්න. ඉතින් එහෙනම් බයි, ටේක් කෙයාර්.